හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට තව තවත් වීඩියෝ එකක්. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති මම කිව්වා subscribersලා 2000ක් වුණාම පුංචි තෑග්ගක් දෙනවා කියලා. ඉතින් ලොකු තෑග්ගක් නෙමෙයි ඔයාලට වැදගත් වෙන තෑග්ගක් තමයි පෙන්වන්නේ. හදාගන්න විදිහ. ඔයාලට මතක ඇති blue screen නවා කියලා මම ඉෂුව එකක් කිව්වේ. ඉතින් blue screen ආවම කොහොමද හදාගන්නේ කියන එක සහ ඒකත් එක්ක ඔයගොල්ලන්ට වටින පුංචි tool kit එකක් හදාගන්න ඉතින් තමයි මේ වීඩියෝ කියලා දෙන්නේ. එහෙනම් වීඩියෝ බලමු. වීඩියෝ පටන් ගන්න කලින් කියන්න ඕනේ මේ වීඩියෝ like කරලා subscribe කරලා යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. එහෙනම් වීඩියෝ පටන් ගමු. ඉතින් right ඉතින් අද කියලා දෙන කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් ඕගලන්ට ඕනි වෙනවා යාළුවනේ ගෙදර තියෙනවා නම් අමතර වැඩිපුර පෙන් එකක් 2GB නෑ 2GB or 2GB වගේ පෙන් එකක් හෝ 2GB chip එකක්. එහෙම නැත්නම් DVD එකක් තියෙනවා නම් ගොඩක් වගේ එකක් අවුලක් නැහැ. ඉතින් ඔයාලගේ මිල මුදල් එක්ක ඔයාලට තියෙන ඒ වගේ එකක් පුළුවන් හොයාගන්න අඩු මුදලකට. මොකද මේක ස්ථිරවම bootable කරලා තියාගත්තට ප්‍රශ්නයක් නැති හින්දා. ඉතින් ඔයාලට මෙතනදී ඕන වෙනවා මෙන්න මේ UBCD කියන software එක ඔයාලට ඕන වෙනවා. ඉතින් දැන් මම කියලා දෙනවා කොහොමද මේක කරගන්නේ කියලා. Rufus එකත් ඕන වෙනවා මේ විදිහට. ඊට පස්සේ Rufus එක අරගෙන Rufus එකෙන් තමයි ඔයාලට pen එක bootable කරන්න වෙනවා. ඊට පස්සේ මේකෙන් ඇවිල්ලා ඔයාලට ඕන වෙනවා මෙතනින් මෙහෙම ඇවිල්ලා ඉන්න යාළුවා මම පෙන්නන්නම් දැන් මගේ ඔයාලට මේ තමයි පොඩ්ඩක් ඉන්න ඔයාලට මේකට ඔයාලගේ UBCD කියන එක සමහරවිට මේක මේ bootable කරනකොට එක දෙයක් කියන්න ඕනේ එක මතක වුණා මට ඔයගොල්ලන්ට මේක දාන්න එපා BIOS මේ සමහරවිට මේක ඔටෝමැටික් මේක අනිවාර්යෙන් BIOS UEFI CSM කියන එක දෙන්න GPT දාන්න එපා මොකද මේක මේ UEFI වලට වැඩ කරන එකක් නෙමෙයි BIOS වලට විතරක් වැඩ කරන මේ කියන්නේ BIOS legacy වලින් තමයි අදින එකක් UEFI වලටම ආපු එකක් නොවන හින්දා අනිවාර්යයෙන් ඔයගොල්ලෝ මේකට ඔක දාගන්න ඊට පස්සේ ඔක දාලා ඔයාලට මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ පින් එක හදාගන්න වෙනවා ඉතින් විනාඩි කිහිපයක් යනවා මේක bootable වෙන්න බලමු මේ පින් එක අපේ pen drive එක bootable වෙලාද කියලා අපිට බලා ගන්න ඕන අපි බලමු හරි යාළුවනේ pen එක bootable වෙලා වගේ බලමු USB හරි ඉතින් යාළුවනේ ඔන්නෝ තමයි මම කිව්වේ software එක මේකෙන් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා ඇති blue screen එන්නේ memory errors ආවම ඉතින් මේකෙන් පුළුවන් ඔයගොල්ලන්ට blue screen ආවම හදාගන්න ඒ වගේම තව ගොඩක් දේවල් තියෙනවා ඔයාලා මොකක් හරි කම්පියුටර් මිලදී ගන්න යනවා නම් කාගෙන් හරි මේක ගිනිහිල්ල ඔයාලට පුළුවන් ඔරිජිනල් CPU එකක්ද තියෙන්නේ memory BIOS ඒ දේවල් හැම එකම චෙක් කරගන්න. ඉතින් දැන් අද මට ඕනේ ඔයගොල්ලෝ blue screen error එක fix කරන්න හැටනේ. ඉතින් මේකේ CPU කියලා ගියාට පස්සේ ඔයගොල්ලෝ පේනවා ඇති CPU ID කියලා එකක් එහෙම තියෙනවා. ඕක ක්ලික් කරලා පිටින් ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ගේ කායෙන් හරි PC එකක් ගන්න ඉන්න එකක් නම් ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඉතින් මේක arrow keys වලින් විතරයි වැඩ කරන්නේ. ඔයගොල්ලෝ පේනවා ඇති GUI එකක් නෙමෙයි තියෙන්නේ CLI තියෙන්නේ. ඉතින් CLI කියන command line interface එකක්. මේක වැඩ කරන්න keyboard එකෙන් තමයි වැඩ කරන්නේ. මේ mouse එකෙන් නෙමෙයි මේ keyboard එකෙන් තමයි දුවන්නේ මේ ඔක්කොම. ඉතින් මේ විදිහට space එක බුවර පස්සේ වෙනවා ඇති. මේකට config දීලා ඉතින් ඔය විදිහට වැටෙනවා මේකේ CPU name එකයි ඉතින් මේකේ motherboard එකට support කරන දේවල් ඔක්කොම විස්තර බලා ගන්න පුළුවන් කිසිම PC එක on නොකරම ඔයගොල්ලන්ට ඉතින් මේක මෙහෙම තමයි අයින් වෙන්නේ මේක එච්චර ලොකු software නෙවෙයි පොඩි එකක්
තව ඇඩ්වාන්ස් සොෆ්ට්වෙයාර්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුරුදු වෙන්න වගේ මේක නම් අවුලක් නැහැ. ආයිත් මම මේ විදිහට වෙilla මගේ USB 3.0 ඉතින් මම අපිට මෙමරි එක කොහොමද දාගන්නේ කියලා hard drive memory මෙහෙම ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන්. Windows memory diagnostic තියෙනවා, memory test තියෙනවා. මම memory test කියන එක ඔයගොල්ලන්ට දීලා පෙන්නන්නම් මොකද්ද මේකේ වෙන්නේ කියලා. ඔන්න විදිහට වැටෙනවා. ඉතින් මේකෙන් පුළුවන් ඔයාලගේ RAM එකේ මොකක් හරි bad sector account වීමක් වගේ දේවල් තියෙනවා නැත්නම් ගොඩක් වෙලාවට blue screen එනවනම් memory error එකක් කියලා. ඕක දුන්නාට පස්සේ ගොඩක් වෙලාවට මේක දීලා complete කරගත්තට පස්සේ blue screen එන එක නවතිනවා. ඉතින් මේ තමයි command escape එක ඔබලා බලන්න exit වෙන්න. ඔයගොල්ලෝ හිටියේ එකටම බහුව I think අනිත් විදිහට තමයි පටන් ගන්න තියෙන්නේ. ඔය විදිහට ක්ලික් කරලා යන්න ඕනි. ඉතින් ඔය විදිහට ආවට පස්සේ ඔයගොල්ලෝ පුළුවන් මේ ඒක තමයි ඔයගොල්ලන්ට hard drive එක check කරගන්න මොන වගේ දේවල්ද ඊට පස්සේ hard එක wipe කරගන්න ඔය වගේ දේවල් ගොඩක් මේකේ තියෙනවා. මේක ඉතින් ඕනම computer support මොකද මේක පරණයින් ටික. software එක පරණයි හින්දා මේ ගොඩාක් ඒවට support වෙනවා. ඉතින් ගොඩක් කෙනෙකුට සපෝට් වෙනවා. මම මේක ඩවුන්ලෝඩ් ලින්ක් එක දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකෙන්. ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේක කරන්න. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා subscribe කරලා හම්බෙමු ඊළඟ වීඩියෝ වලට. සුබ දවසක්.